සිදුවෙනවා යන අර්ථය සහිත සෙමි මොඩල් වර්ගයෙහි ක්‍රියාපදයක්. බාහිර පාර්ශවයක් විසින් පනවන ලද නීතියක් නිසා, වගකීමක් බැඳීමක් නිසා, එසේත් නැත්නම් එම අවස්ථාවෙහි පවතින අවශ්‍යතාවය නිසා ඔබට කරන්නට සිදුවන ක්‍රියා have to මගින් පෙන්වන්න පුළුවන්. have to වගේම has to සහ had to ගැනත් අපි මේ පාඩමෙන් කතා කරමු. ඉතින් පාඩමට යන්න කලින් ඔබ තවමත් අපේ YouTube channel එක subscribe කරලා නැත්නම් අපිව subscribe කරන්න අමතක කරන්න එපා. You have to make a choice. ඔබට තීරීමක් කරන්න සිද්ධ වෙනවා. ජීවිතයේ සමහර අවස්ථාවන් තියෙනවා ඔබට දෙකෙන් එකක් පමණයි තෝරගන්න පුළුවන්. උදාහරණයක් ලෙස A levels කරද්දී science සහ arts කියන දෙකෙන් එකක් පමණයි ඔබට තෝරගන්න පුළුවන්. බලන්න පහළ පාරවල් දෙකෙන් එකක පමණයි ඔබට යන්න පුළුවන්. එවැනි අවස්ථාවක you have to make a choice. ඔබට සිදු වෙනවා තීරීමක් කරන්න. have to බහුවචන ක්‍රියාපදයක්. එහි ඒකවචන ස්වරූපය has to. She has to marry him. ඇයට සිදු වෙනවා ඔහුත් එක්ක විවාහ වෙන්න. එය ඇතැම් විට ඇගේ දෙමව්පියන් වැනි වැඩිහිටියන් විසින් කරනු ලබන බලපෑමක් නිසා වෙන්න පුළුවන්. කොහොම වුණත් ඇය කැමති වුණත් අකමැති වුණත් she has to marry him. ඇයට සිදු වෙනවා ඔහුත් එක්ක විවාහ වෙන්න. මෙවැනි බාහිර බලපෑම් නිසා කරන්නට සිදුවන ක්‍රියාවන් අපිට have to සහ has to මගින් පෙන්වන්න පුළුවන්. have to සහ has to යන දෙකෙහිම අතීත කාලය had to කරන්න සිදු වුණා. She had to go to the dentist. ඇයට සිදු වුණා දන්ත වෛද්‍යවරයා ළඟට යන්න. ඇය අකමැති වුණත් එහෙම යන්න බය වුණත් පවතින තත්ත්වයේ තතෙහි ආබාධය අමාරුව නිසා she had to go to the dentist. ඇයට සිදු වුණා දන්ත වෛද්‍යවරයා ළඟට යන්න. මතක තියාගන්න have to බහුවචනයි, has to ඒකවචනයි, had to අතීත කාල. We have to learn online. අපට සිදු වෙනවා අන්තර්ජාලය හරහා ඉගෙන ගන්න. අපි එහෙම ඉගෙන ගන්න කැමති වුණත් අකමැති වුණත් පවතින වසංගත තත්ත්වයේ බලපෑම නිසා we have to learn online. අපට අන්තර්ජාලය හරහා ඉගෙන ගන්න සිදු වෙනවා. එවැනි අපට පාලනය කළ නොහැකි සාධකයක බලපෑම නිසා කරන්න සිදුවන ක්‍රියා have to මගින් පෙන්වන්න පුළුවන්. I have to learn mathematics. මට සිදු වෙනවා ගණිතය ඉගෙන ගන්න. ගණිතය පාසල් විෂය මාලාවේ අනිවාර්ය විෂයක්. වෙනත් විකල්පයක් නැහැ. බාහිර බලපෑමක් මෙතන තියෙනවා. I have to learn mathematics. මට සිදු වෙනවා ගණිතය ඉගෙන ගන්න. ඔබට පේනවා යම් බාහිර බලපෑමක් නිසා කරන්න සිදුවන ක්‍රියා තමයි have to මගින් පෙන්වන්නේ. He has to go back to the pavilion. ඔහුට සිදු වෙනවා ආපහු ක්‍රීඩාගාරය වෙත යන්න. ඔහු කැමති වුණත් අකමැති වුණත් ක්‍රීඩාවේ නීතිය අනුව ඔහු දැන් දැවී ගිහින් තියෙන්නේ. ඒ නිසා he has to go back to the pavilion. ඔහුට සිදු වෙනවා ආපහු ක්‍රීඩාගාරය වෙත යන්න. They have to stay in. ඔවුන්ට සිදු වෙනවා ඇතුළට වෙලා ඉන්න. අනිත් ඒ වයසේ දරුවන් දුවපැන සෙල්ලම් කළාට අපි පොඩි හාමුදුරුවෝ ආගමට අනුව බැඳී සිටිනවා වඩා සංවර ජීවිතයක් ගත කරන්න. ඒ බලපෑම නිසා they have to stay in. ඔවුන්ට සිදු වෙනවා ඇතුළට වෙලා ඉන්න. කෙටියෙන් කියනවා නම් have to මගින් පෙන්වන්නේ බාහිර බලපෑමක් නිසා කරන්න සිදුවන ක්‍රියා. ඒ බලපෑම පවතින අවස්ථාවෙන්, එහෙම නැත්නම් තමන්ගේ රාජකාරියෙන්, යුතුයකමෙන්, එහෙම නැත්නම් නීතියකින් එන්න පුළුවන්. We have to make a decision. අපිට සිදු වෙනවා තීරණයක් ගන්න. ව්‍යාපාරයක් කරනකොට යම් බාහිර සාධක මගින් ඇතිවෙන බලපෑම් නිසා තීරණාත්මක තීරණ ගන්න සිද්ධ වෙනවා. We have to make a decision. අපට සිදු වෙනවා තීරණයක් ගන්න. බලන්න එයා මොකක් හරි දෙයක් යට සිද්ධ වෙලා I had to climb the tree. මට සිද්ධ වුණා ගහට නගින්න. සමහර විට කවුරු හරි එළවගෙන එන්න ඇති. ඉතින් නැවතත් පාඩමෙහි සාරාංශයක් මතක් කළොත් have to කියන්නේ සිදු වෙනවා. බාහිර බලපෑමක් නිසා කරන්න සිදුවන ක්‍රියා have to මගින් පෙන්වනවා. එම බාහිර බලපෑම නීතියකින්, බැඳීමකින්, එහෙම නැත්නම් පවතින අවස්ථාවෙන් පැමිණෙන්න පුළුවන්. have to වල ඒකවචනය has to, අතීත කාලයේ had to. have to වල භාවිතය ගැන ඉගෙන ගන්න මේ පාඩම ඔබට ප්‍රයෝජනවත් වේවි කියලා හිතනවා.